ඔබ දවසක් ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනාට. අද මම මේ වීඩියෝ එකෙන් strategic financial management subject එකේ අපේ තුන්වෙනි lesson එක වෙන leverage and risk analysis lesson එකේ 2015 ගාන සාකච්ඡා කරනවා. අපි යමු ගානට. Question number 3.1. The data relating to two companies are as given below. Details දීලා තියෙනවා company A and B. Equity capital ලක්ෂ 6යි A ගේ B ගේ 3,50,000යි. Debentures දීලා තියෙනවා ලක්ෂ 4යි 6,50,000යි. 112 debentures. Output දීලා තියෙනවා 60,000යි 15,000යි. Selling price දීලා තියෙනවා 30,250යි. Fixed cost දීලා තියෙනවා ලක්ෂ 7යි ලක්ෂ 14යි. Variable cost දීලා තියෙනවා රුපියල් 10යි රුපියල් 75යි. You are required to calculate the operating leverage, financial leverage and combined leverage of these two companies. එතකොට අපි leverage ගන්න කලින් අපි company එකේ profit එක හොයාගෙන ඉන්නවා. මුලින්ම අපි profit එක හොයාගෙන ඉන්නවා. එතකොට අපිට දීලා තියෙනවා ගානේ company A ගේ sales unit ප්‍රමාණය 60,000යිලු. unit price එක දීලා තියෙනවා රුපියල් 30ක්. එතකොට එනවා 60,000 වැඩි කිරීම 30. බින්දු 3 නැතුව අරන් තියෙන්නේ 1800ක් එනවා. එතකොට කම්පැනි B වල එනවා යුනිට් තියෙනවා 15000 selling price එක 250යි. එතකොට එනවා 3750ක්. variable cost තියෙනවා කම්පැනි A වල රුපියල් 10 ගානේ output 60000ක්. එතකොට එනවා 60000 වැඩි කිරීම 6. එතකොට variable cost වෙනවා 600ක්. කම්පැනි B වල තියෙනවා 75 ගානේ යුනිට් තියෙනවා අපිට 15000ක්. එතකොට එනවා 1125ක්. එතකොට අපි contribution එක එනවා sales වලින් variable cost එක අඩු වුණාම contribution එක එනවා අපිට 1200ක් company A වල company B වල එනවා 2625ක්. එතකොට අපිට ගානේ fixed cost එක දීලා තියෙනවා company A වල ලක්ෂ 7යි company B වල ලක්ෂ 14යි. එතකොට අපිට එනවා earning before interest tax value එක 1200ක් අඩුනම් 500 company A වල company B වල එනවා 2625න් 1600ක් අඩුනම් 1225ක්. එතකොට අපිට ගානේ debentures දීලා තියෙනවා 112 debentures. 112 debentures company A වල තියෙනවා ලක්ෂ 4ක්. එතකොට අපිට interest එකක් එනවා ලක්ෂ 4ට 112ක්. company A වල එතකොට එනවා 48000ක්. company B වල තියෙනවා 6,50,000ට 112ක්. එතකොට එනවා 78000ක්. ඊට පස්සේ අපිට එනවා profit before tax value එක. company A වල 452යි company B වල 1147යි. අපිට ගානේ tax rate එකක් හරි paper and dividend හරි මොනවද දීලා නැහැ ගානේ. ඒ හින්දා අපි යනවා අපේ operating leverage. operating leverage එක හදද්දී එකම company එක unit level දෙකක් දීලා තියෙනවා නම් අපි ගන්නෙ change in operating income එක බෙදනවා change in sales වලින්. මම මෙහා පැත්තේ දාලා තියෙන formula එක. ඒත් අපිට ගාන දීලා තියෙන්නේ එකම company එක unit level දෙකක් නෙමෙයි. company දෙකක් දීලා තියෙන්නේ. ඒ හින්දා අපි contribution එක බෙදනවා earning before interest tax එක. එතකොට අපිට company A වල contribution එක තියෙනවා 1200ක්. company A වල earning before interest tax value එක 500යි. එතකොට අපිට එනවා 2.40ක්. ඒ වගේම company B වල contribution එක තියෙනවා 2625ක්.
company B වල earning before interest tax value එක 1225. එතකොට අපිට එනවා value එක 2.14ක්. අපි ඊළඟට financial leverage එක ගැන කතා කරනවා. financial leverage එක ගද්දිත් එකම company එක unit level දෙකක් තියෙනවා නම් අපි ගන්නේ change in earning EPS එක change in EPS එක බෙදනවා change in earning before interest tax එක. අපිට ගානේ දීලා තියෙන්නේ එකම company එක unit level දෙකක් නෙමෙයි company දෙකක්. අපි ඒ හින්දා use කරන්නේ earning before interest tax බෙදනවා earning before interest tax වලින්ම ඊට පස්සේ එකෙන් interest එක අඩු කරනවා. ඒකට අපේ ගානේ earning before interest tax value එක company A වල 500යි. එතකොට company A වල earning before interest tax එකම ආය අපි බෙදන්නේ earning before interest tax එකෙන්. ඒ බෙදලා එකෙන් interest අඩු කරනවා. අපේ interest ගානේ තියෙනවා company A වල 48ක්. එතකොට අපිට ආන්සර් එනවා 1.11ක්. එතකොට අපේ company B වල earning before interest tax value එක 1225ක් තියෙනවා. 1225 බෙදනවා ආයෙත් 1225න්ම මේකෙන් අඩු කරනවා interest අපිට තියෙනවා 78ක්. එතකොට අපිට ආන්සර් කියනවා 1.07ක්. එතකොට අපි ඊළඟට යනවා combined leverage. combined leverage කියන්නේ operating leverage එක financial leverage එකකින් වැඩි කරලා. එතකොට මම අර කිව්වා වගේ එකම company එක unit level දෙකක් තිබ්බොත් අපි use කරනවා combined leverage යන්න change in earning before interest tax එක බෙදනවා change in sales වැඩි කරනවා change in earning per share බෙදීම change in earning before interest tax. එතකොට දෙපැත්තම change in earning before interest tax කියන දේ දෙක අයින් කරාම අපිට එනවා අන්තිමට change in EPS එක බෙදනවා change in sales වලින්. මේක අපි use කරන්නේ එකම company එක unit level දෙකක් තිබ්බොත් අපි මේක ගානට අනුව අපිට දීලා තියෙන එකම company එක unit level දෙකක් නෙමෙයි. ඒ හින්දා අපි කෙලින්ම ගන්නවා operating leverage වැඩි කරනවා financial leverage. එතකොට අපිට operating leverage ආවේ company A වල 2.40යි financial leverage company A වල 1.11යි. එතකොට ආන්සර් එක එනවා 2.16ක්. එතකොට operating leverage company B වල 2.14යි financial leverage 1.07යි. මේ දෙක ගුණ කරාම එනවා 2.29ක්. එතකොට අපි ඊළඟට දෙවෙනි කොටසට යනවා. What is an indifference point in the earning before interest tax EPS analysis? Earning before interest tax EPS analysis show the relationship between the earning before interest tax and EPS. This diagram shows the firm with more financial leverage has more sensitive to changes in earning before interest tax. The point of intersection of all financial plans line in short indicates the indifference point at which earning per share is same
regardless of the level of financial leverage. The relationship between earning before interest tax and EPS for the alternative financial plans can be shown in graphical way in the form of earning before interest tax EPS chart. The chart is easy to prepare since for any given level of financial leverage, EPS is linearly related to earning before interest tax. In the chart, earning before interest tax is shown on a horizontal line and EPS on vertical line. EPS එක vertical line එකෙන් පෙන්නනවා. horizontal එකෙන් පෙන්නනවා earning before interest tax එක. එතකොට අපේ indifference point එක කියන්නේ alternative දෙකක හෝ කිහිපයක earning per share එක equal වන earning before interest tax level එක. alternative දෙකක් හෝ කිහිපයක earning per share එක equal වන earning before interest tax level එක. එතකොට මේ graph එකට අනුව ඩොලර් 2020 දී ඩොලර් ලක්ෂ 20 දී අපේ earning per share එක equal වෙලා තියෙනවා. අන්න එතන තමයි අපේ indifference point එක. එතකොට indifference point එකට වඩා earning before interest tax එක අඩු වෙන වෙලාවට එතකොට අපේ investors ලට ලැබෙන earning per share value එකේ අගය අඩුයි. ඒ කියන්නේ කොටසක ඉපයුම අඩුයි. එතකොට අපි අපේ equity use කරන එක තමයි හොඳ. ඒ වගේම earning before interest tax එක indifference point එකට වඩා වැඩි වෙද්දී investors ලට ලැබෙන කොටසක ඉපයුම අගය නැත්නම් EPS එක වැඩි. එතකොට investors ලට වාසි. එතකොට investors ලට debt use කරන එක හොඳයි. ඊළඟට අපිට තියෙනවා ගානක්. The Apex Limited is a newly incorporated company and wants to plan an appropriate capital structure. It can issue 50% debt and 11% preference capital and has a 35% tax rate. The firm initial requirement for fund is 40 million and equity shares can be sold for a net price of 25 rupees per share. The possible capital structure alternative 1 එක දීලා තියෙනවා, alternative 2 එක දීලා තියෙනවා. ඒකට alternative 1 එකේ අපිට debentures නෑ 100%ම තියෙන equity. ඒකට alternative 2 එකේදී 75% equity 25% debentures. එතකොට අපිට පළවෙනි එකකින් හදන්න කියනවා mathematically determine the indifference point for the two alternatives. පළවෙනි එකකින් indifference point එක හොයන්න කියනවා. එතකොට අපිට alternative 1 වල අපිට debt නැහැ. එතකොට 100%ම තියෙන්නේ 100 මිලියන 40ක් තියෙනවා අපේ ෆන්ඩ්. එතකොට මේ ෆන්ඩ් වලින් 100%ක්ම තියෙන්නේ equity. එතකොට alternative දෙකට two alternate දෙවෙනි එකට යද්දී 75ක් තියෙන්නේ equity. 10ක් තියෙනවා 125ක් තියෙනවා debt. එතකොට මිලියන 30යි මිලියන 10යි. එතකොට අපි indifference point එක හොයන්නේ alternative 1 and 2 තියෙනවා අපිට. alternative 1 වල x ඍණ interest එක වැඩි කරනවා. එක ඍණ t tax එක ඍණ tax එකෙන් අඩු කරනවා preference dividend. ඊට පස්සේ ඒක බෙදනවා number of shares outstanding under alternative 1. එතකොට ඒ වගේම alternative 2 වලට ඉතින් x ඍණ interest 2 කියන්නේ alternative 2 වල interest එක. ඒකෙන් ඒක වැඩි කරනවා එක ඍණ t එක ඍණ tax එකෙන් අඩු කරනවා preference dividend. ඒක බෙදනවා number of equity shares outstanding under the alternative 2. එතකොට alternative 1 වලට ඉතින් x ඍණ අපිට alternative 1 වල debt එකක් නැහැ.
ඒ කියන්නේ අපිට ඉන්ට්‍රස්ට් එකක් නැහැ. ඉන්ට්‍රස්ට් වැලියු එකක් නැහැ. එතකොට x ඍණ බිඳුව එක ඍණ ටැක්ස් ගැන ගාණ කියලා දෙනවා අපිට. ටැක්ස් රේට් එක 35% කියලා ගාණ දීලා තියෙනවා. එතකොට එක ඍණ 0.35යි ගාණට අනුව අපිට ප්‍රිෆරන්ස් ඩිවිඩන්ඩ් දීලා නැහැ. ප්‍රිෆරන්ස් ඩිවිඩන්ඩ් වෙන මොනවද ගාණ දීලා නැහැ. එතකොට ප්‍රිෆරන්ස් ඩිවිඩන්ඩ් බිඳුවයි. එතකොට number of shares පිට ගාණ කියනවා. alternative 1 වල මිලියන 40ම අපේ equity තියෙන්නේ. එතකොට මිලියන 40 අපි බෙදන්න ඕනේ අපේ equity share price එක දීලා දෙනවා අපිට රුපියල් 25යිලු. එතකොට මිලියන 40 බෙදන්න ඕනේ 25න්. එතකොට 1600ක් එනවා. බිංදු 3 නැතුව. ඒ වගේම alternative 2 වලට යද්දී x ඍණ අපේ interest එකක් තියෙනවා. ඒ කියන්නේ alternative 2 වලට යද්දී අපිට තියෙනවා debt එක මිලියන 10ක්. මිලියන 10ට අපේ interest rate එක ගානේ දීලා තියෙනවා. ගානේ දීලා තියෙනවා debt වල interest rate එක 15%යිලු. එතකොට මිලියන 10ට 15%ක් කියන්නේ 1500ක්. බිංදු 3 නැතුව 1500ක් එනවා. ඊට පස්සේ එක ඍණ t කියන්නේ 0.35 tax rate එක. ඒකෙන් අඩු කරනවා preferred dividend alternative 2 වලත් නැහැ. එතකොට alternative 2 වල equity shares ප්‍රමාණය බලන්න ඕනේ. එතකොට alternative 2 වලට එද්දීන් අපේ equity අපිට තියෙන්නේ මිලියන 30ක්. මිලියන 30 බෙදන්න ඕනේ 25න්. එතකොට එනවා 1200ක්. ඊට පස්සේ අපි මේක සුළු කරන්න ඕන. x වැඩි කරන්න ඕනේ 0.65න්. ඒ කියන්නේ එක ඍණ 0.35 කියන්නේ 0.65යි. x වැඩි කරනවා 0.65න්. ඒක බෙදනවා 1600න්. alternative 2 වලට ඉතින් x ඍණ 1500 වැඩි කරන්න ඕනේ 0.65න්. ඒ කියන්නේ ඍණ 0.35ක් අඩු කරලා ඒක බෙදනවා 1200න්. එතකොට අපිට එනවා x 0.65 වැඩි කරාම 0.65 x බෙදනවා 1600න්. මේ පැත්තේ එනවා x වැඩි කරනවා 0.65න්. 0.65 x ඊට පස්සේ 1500 වැඩි කරනවා 0.65න්. 975ක් එනවා. ඒක බෙදනවා 1200න්. එතකොට දැන් හරස් ගුණිතය තියෙන්නේ 0.65 වැඩි කරනවා 1200න්. එතකොට එනවා 880x. එහා පැත්තට යද්දී 600 වැඩි කරනවා 1600 වැඩි කරනවා 0.65 x වලින්. එතකොට එනවා 1040x. ඊට පස්සේ වැඩි කරනවා 1600 975. එතකොට එනවා 15,60,000ක්. එතකොට මේ ඍණ 15,60,000 මේ පැත්තට ගියද්දි ධන 15,60,000ක් වෙනවා. එතකොට මේ පැත්තේ තියෙන ධන 880x එහා පැත්තට යනවා. එතකොට 1040x වලින් 880x අඩු වෙනවා. එතකොට මේ පැත්තේ ඉතුරු වෙනවා 260x. ඊට පස්සේ 1560 බෙදනවා 260න්. එතකොට x වල වැලියු එක එනවා x වල වැලියු එක සමානයි 6000. ඒ කියන්නේ අපේ ඉන්ඩිෆරන්ස් පොයින්ට් එක 6000යි. එතකොට අපිට ගාන ඊළඟ කොටස කියනවා
construct an earning before interest tax EPS chart for two alternatives over an earning before interest tax rate range of rupees 1 lakhs, 2 lakhs, 3 lakhs, 4 lakhs, and 5 lakhs, and determine the indifference point. එතකොට අපිට දීලා තියෙනවා earning before interest tax value ටික. ලක්ෂයයි, ලක්ෂ දෙකයි, ලක්ෂ 3යි, ලක්ෂ 4යි, ලක්ෂ 5යිලු. එතකොට අපිට interest ගන්න ඕන. interest ගන්නේ එතකොට අපිට alternative 1 වල අපිට debt තිබ්බේ නැහැනේ. alternative 1 වල debt තිබ්බේ නැහැ. alternative 1 වල debt නැහැ අපි. එතකොට interest එක 0 වෙනවා. එතකොට profit before tax value එක එනවා. ඊට පස්සේ tax rate එක 135යිලු. ගානට අනුව දීලා තියෙනවා අපිට tax rate එක 135යි කියලා. එතකොට tax value එක එනවා 35000යි, 70000යි, 1,50,000යි, 1,40,000යි, 1,75,000යි. එතකොට අපිට එනවා profit after tax value එක 50,000යි, 1,30,000යි, 1,95,000යි, 1,60,000යි, 3,25,000යි. එතකොට අපිට number of shares තියෙනවා 1600. ඒ කියන්නේ ලක්ෂ 16ක් තියෙනවා number of shares. ලක්ෂ 16 ඉන්නේ මිලියන 40 බෙදනවා. අපි ඉස්සෙල්ලා ගත්තා මෙතන මිලියන 40 බෙදනවා alternative 1 වල. මිලියන 40 බෙදන්න ඕන අපි 25න්. එතකොට අපිට එන්නේ ලක්ෂ 16ක් number of shares. එතකොට අපි EPS ගන්න ඕන. EPS ගන්නේ profit after tax. අඩු කරනවා ඒ profit after tax වලින් preference dividend අඩු කරනවා. මේ ගානට අනුව preference dividend නැහැ. එතකොට profit after tax එක බෙදනවා number of shares ලක්ෂ 16. එතකොට අපිට එනවා earning per share එක 0.04යි, 0.08යි, 0.12යි, 0.16යි, 0.20යි. ඒ කියන්නේ 65,000 බෙදනවා ලක්ෂ 16. එතකොට අපි alternative 2 වලට යනවා. එතකොට alternative 2 වලත් earning before interest tax එක අර තමයි. එතකොට අපි alternative 2 වලට යද්දී අපිට තියෙනවා මිලියන 10ක debt. මිලියන 10ක debt තියෙනවා. එතකොට අපි debt interest rate එක තියෙනවා ගානේ කීයද? 15%. 15% තමයි debt වල interest rate එක. එතකොට interest value එකක් එනවා මිලියන 10ට 10%. 15ක්. එතකොට ලක්ෂ 15ක් එනවා. එතකොට අපිට එන්නේ loss එකක්. එතකොට අපි earning per share එක 0 වෙනවා. එතකොට අපිට ගානේ දීලා තියෙන විස්තර අනුව මේ දීලා තියෙන විස්තර අනුව අපිට ඉන්ඩිෆරන්ස් පොයින්ට් එකක් එන්නේ. ඒ කියන්නේ අපේ EPS එක alternative 1 වල and 2 වල සමාන වෙන earning before interest tax level එක තමයි අපි අර ඉන්ඩිෆරන්ස් පොයින්ට් කියන්නේ. එතකොට මේ ගානේ දීලා තියෙන විස්තර අනුව අපිට ඉන්ඩිෆරන්ස් පොයින්ට් එකක් එන්නේ නැහැ. ඒ කියන්නේ EPS සමාන වෙන්නේ නැහැ දෙකේම. එකම පොයින්ට් එක earning before interest tax එක. ඒත් මේක ඉස්සරහට ඒ කියන්නේ earning before interest tax value එක වැඩි වෙගෙන යද්දී යම් මට්ටමකට වැඩි වෙගෙන යද්දී earning before interest tax rate එක එතකොට EPS එක සමාන වෙන මට්ටමක් එනවා. ගානේ දීලා තියෙන විස්තර අනුව එන්නේ අපිට හොයන්න බෑ ඉන්ඩිෆරන්ස් පොයින්ට් එක.